මේ තියෙන Binance එකේ Bitcoin 1 minute chart එක මම මේක ගන්න හේතුව තව විනාඩි දෙකකින් PPI numbers release වෙනවා. ඉතින් news එකට කොයි වගේ ප්‍රචාරයක් Bitcoin දක්වා විද news වලට සාමාන්‍ය markets move වෙන විදිය ගැන idea එකක් ගමු තව විනාඩි දෙකකින්. එතෙන් එන්න කලින් rate සම්බන්ධයෙන් Peter Schiff කියපු කතාවක් කාලයකට පස්සේ crypto critic Peter Schiff reacts to CPI data Federal Reserve එකට යන එන මං නැතිලා නැත්තම් යන අතක් හොයාගන්න බැරුව අතරමං වෙලා වගේ කතාවක් ඊයේ Peter Schiff කිව්වා මේ numbers උත් එක. ඒ තමයි don't believe the financial media spin that July year on year 3.2 වලට විතරක් CPI නැග්ග කතාවවත් core CPI එක 4.7ට නැග්ග drop වෙච්ච කතාවවත් මේවා believe කරන්න එපා. Fed is winning its war against inflation කියලා believe කරන්නත් එපා. Federal Reserve එක මේ inflation යුද්ධය දිනනවා කියලා believe කරන්නත් එපා. ඉදිරි මේ තියෙන oil price එක නගින නැගීමත් එක්ක Federal Reserve එකට inflation එක control කරනවා තියා යන්නේ මං නැතුව ඉන්න වගේ අදහසක් මෙතන post කරලා තිනවා. ඒක දැන් කියන්නේ අපිට Peter Schiff කියනවා Fed එක believe කරන්න එපා කියලා. හැබැයි දැන් මේ යට මේ දාලා තියෙන post එක Bitcoin සම්බන්ධ price prediction එක Peter Schiff ගේ Bitcoin 2011 දී කිව්වා බිඳුවට යනවා කියලා. gold 1900 තියෙන කාලේ gold තමයි perform වෙන්නේ කියලා. දැන් අද වෙනකොට 2023යි gold තමයි 1900 Bitcoin 69000ට ගිහිල්ලා ඇවිල්ලා 15000ට වැටලා නැවත 30000ටත් ඇවිල්ලා තියෙනවා. ඒතකොට මෙතන Fed කියන එකද අපි believe කරන්න ඕන Peter Schiff කියන කතාවද believe කරන්න ඕන කියන ප්‍රශ්නාර්ථය තියෙනවා. තව තප්පර ගානයි තියෙන්නේ news එක release වෙන්න තව තප්පර 2යි ඔන්න news එක release වුණා. මේ තියෙන්නේ PPI numbers වලට market එක react කරන ආකාරයෙන් මේ වගේ වෙලාවට trades වල ඉන්න එපා කියන්නේ ඒකයි. trade එක මේක price swings වෙනවා. මේක ඔයා buy එක ගිටියා නම් මේක price එක drop වුණාම මෙතනින් stop out වෙනවා. නැත්තම් short එකක හිටියා නම් සමහරවිට මේක swing වෙනවා උඩට. ඒ වගේ වෙලාවට උඩදී stop out වෙන්න පුළුවන්. මේවා directions නෑ news වලට react කරන වෙලාවට trades වල නොඉන්න එක. trade කිව්වම මේක day trade කියලා හිතන්න එපා. ඕනම trade එකක් මේකට බලපාන්න පුළුවන්. ඉතින් safely trade කරන්න විශේෂයෙන් මේක impact එක තියෙන day traders ලට. ඊයේ දවසේ අපිට Patreon එකේ එවැනි සිද්ධියක් සිද්ධ වුණා. news එක ඊයේ දවසේ CPI release කරන වෙලාවේ trade කරන්න ගිහිල්ලා ඉතින් එවැනි අකරතැබ්බත් day trading වලදී සිද්ධ වෙනවා. ඒවා manage කරගෙන යන එක තමයි වැදගත්ම කාරණාව. ඉතින් ඒවෙන් පාඩම් ඉගෙනගෙන සමහරලාට පාඩම් ඉගෙන ගත්තත් ඒවා අමතක වෙන වෙලාවල් තියෙනවා. ඉතින් එවැනි අකරතැබ්බ සාමාන්‍ය මේ business එකේ සිද්ධ වෙනවා. ඕන business එකක අකරතැබ්බ තියෙනවා. මේවා තමයි මේ business එකේ තියෙන අකරතැබ්බ. මේ පේන්නේ Bitcoin react කරනවා. මේ 1 minute chart එක කලබල වෙන්න එපා. Bitcoin කඩාගෙන වැටෙනවා නෙවෙයි. මේ විනාඩියේ chart එක නිසා විනාඩියේ candles ලොකු swings වෙනවා වගේ පේනවාට මේ 15 minute 1 hour chart එක නිකන් පුංචි සෙලවීම් පමණයි. නමුත් price react කරන හැටි තාම news එක read කර ගන්නවා. market එක read කර ගනිමින් ඉන්නවා. ඒ අතරේ තමයි මේක ඉතින් news එක release වෙලා විනාඩි කිහිපයකට පස්සේ තමයි real direction එක එන්නේ. එතකන් මේවට trade නොකර සිටීම තමයි වැදගත්ම කාරණාව, වැදගත්ම දේ. PPI numbers release වුණා. PPI numbers මෙවර number එක සඳහන් වෙනවා. US producer price index for final demand increase 0.3% in July. මේ increase එක එතකොට inflation එක අඩු වෙමින් යනවා. දැන් මේක තරමක control කරගත හැකි තැනකට එනවා කිව්වා. ආයගේ arguments බිඳ හෙලන්නක් මේකේ analyst expectation එක තිබ්බේ PPI number එක 2 දක්වා දෙකකින් ඉහළ ආවි කියලා ජුලයි වල. නමුත් expect කරන number එකට වඩා higher number එකක් ගිය එක market එක negative news එකක් විදියට ගන්නවා. CNBC පෙන්වනවා උඩ blocks තුනේම Dow futures, S&P 500 futures and Nasdaq futures sliding downwards. මේක PPI number එකට ප්‍රතිචාර දැක්වීමක් විදිහට මේනොට futures market එක down බව පේනවා. නමුත් crypto වලට ගියොත් ලොකු negativity එකක් crypto වල විශේෂයෙන්ම altcoins වල මේ පැයේ බැලුවොත් තමත් mix reaction එකක් තියෙන්නේ. මට පේන විදිහට green වැඩි red වලට වඩා. නමුත් almost similar sideways move එකක් පෙන්වනවා.
බිට්කොයින් උනත් මේ වෙනකොට ලොකු චේන්ජ් එකක් නොගෙන නිවුස් එක දිහා උපේක්ෂාවෙන් බලන් ඉන්න බව තමයි පේන්න තියෙන්නේ. ඒ අතරේ බිට්කොයින් සම්බන්ධ නෙගටිව් නිවුස් එක මේ අද හෙට එකක් නෙමෙයි. නමුත් මේක සිද්ධ වෙන්නේ මෙයා කියන විදිහට 2024 අප්‍රේල් වලින් පස්සේ halving එකෙන් පස්සේ 2024 මැයි වගේ කාලෙදී drastic bitcoin price collapse වීමකට යා හැකි බව සඳහන් කරනවා. credible කියන Twitter content creator නැත්නම් X එකේ content creator තමයි මේ කතාව කියන්නේ. යා chart එක පාවිච්චි කරනවා. මම පේනනේ chart එක. මේ chart එකට අනුව පේනවා මේ 2019 consolidation එක මේ වම් පැත්තේ තියෙන පහළ තියෙන පොඩිම blue color box එක ඒක දින 104ක consolidation එකෙන් පස්සේ break වුණා, price එක pump වුණා. ඒ consolidation එක දින 104යි, price එක pump වීම දින 81යි. right, ඊට පස්සේ මැද්දේ තියෙන blue box එකයි green box එකට ආපුවම ඒ 2021 වකවානුවේ consolidation එක දින 207යි. ඊට පස්සේ price එක pump වුණ bull run එකට ගියා. ඒක දින 180යි. එතකොට ඔයාලට පේනවා මේ consolidation එක වෙච්ච දින ගානට වඩා අඩුයි pump වෙච්ච දින ගාන. නමුත් price එක සාමාන්‍යයෙන් consolidation level එකේ ඉඳලා 6 to 8 times price එක ඉහළ ගියත් price එක bull run එකට ගිය වකවානුව අර consolidate වුණ කාලට වඩා අඩුයි. දැන් මෙවර example එක මේ extreme right එකේ තියෙන blue box එකටයි green box එකටයි ආවම consolidation එකට දින 272යි. ඉදිරියේදී halving එකත් එක්ක price එක pump විය යුතුයි, new all time high එකකට යා යුතුයි. ඒ කෙසේ වෙතත් technically මේ දින 272කට වඩා අඩුයි මේ price එක bull run එකකට යන කාලේ මේ previous වම් පැත්තේ උදාහරණ දෙකත් එක්ක බලපුවා. ඒතොර එහෙම බලපුවම මේක ඊට පස්සේ දින 272 ගත්තම මේ දකුණු පැත්තේ තියෙන උඩ ඉඳන් පහළට දාලා තියෙන green line එක ඒක තමයි දින 272. ඊට අඩු කාලයකදී මේක pump වෙලා ඉවර වෙන්න ඕන. ඉතින් පස්සේ collapse වෙන්න පටන් ගන්න ඕනේ. ඒ වුණොත් මේ bear market එක පටන් ගන්නවා technically මේ දින වකවානු දාලා බලපුවම 2024 මැයි වගේ කාලෙ වෙනකොට මේ previous අවස්ථා දෙකේම price එක collapse වුණා වගේම bear market එකකට නැවතත් අපි ආයෙමත් යමින් තියෙන බව මේ 3-day chart එක වලට පේන්නේ බව තමයි previous data එක පෙන්නන්නේ. නමුත් මේවර price pump වීම සාමාන්‍යයෙන් bitcoin එකක් 1,70,000කට වගේ pump විය හැකි බව තමයි පෙන්නන්නේ. ඒ වගේම price එක bear market bottom එක මේවර 2024 collapse වීමෙන් පස්සේ නැවත 30,000ට විතර ආපසු හැකි බවත් credible කියනවා. altcoin daily දාපු මෙන්න මේකට ඔයාට දාන්න පුළුවන් ප්‍රතිචාරයක් දක්වන්න පුළුවන්. මේක තියෙන්නේ Sprite, Pepsi, Fanta සහ Coca-Cola. ඒතර altcoin daily කියනවා bitcoin කියන්නේ Coca-Cola නම්, ethereum කියන්නේ Pepsi Cola නම්, Ripple කියන්නේ Fanta නම්, Sprite කියන්නේ මොන altcoin එකද කියන ප්‍රශ්නේ අහනවා. ඉතින් මේකට විවිධ උත්තර තියෙනවා. bitcoin, ethereum, Ripple ඊට පස්සේ Sprite කියලා ගන්නේ ඔයා මොකද්ද කියන ප්‍රශ්නේ දාන්න කමෙන්ට් එකක් විදියට පිළිතුරක් සපයන්න. එතකොට අපිට බලන්න පුළුවන් ඔයා bitcoin, ethereum, Ripple අරුණුකොට ඔයාගේ top of mind තියෙන ඊළඟ altcoin එක මොකද්ද කියන එක. Sprite කියන්නේ වෙනම එකක්. Coke, Pepsi වගේ Coke රස දැනෙන්නේ නැහැ. Fanta වගේ sweet නෑ. Sprite කිව්වම පොඩ්ඩක් sweet, පොඩ්ඩක් sour, හරි refreshing. අන්න එහෙම එකක් විදියට ඔයා දකින altcoin එක මොකද්ද කියලා දාන්න. ඉතින් එනවා NFT සමන්තරතුරක් තියෙනවා. DGOTS කියන්නේ PFP NFTs. PFP කියන්නේ profile picture NFT project එකක්. ඒගොල්ලන්ගේ season 3 කියන අලුත් collection එක release වෙනවත් එක්කම trading volume එක OpenSea එකේ 200%කින් ඉහළ ගිය බව මේ තින්නේ. ඒ pictures මේක තිබ්බ ලස්සන Twitter post එකක් මේ තින්නේ. Welcome to DGOTS season 3 මේ release වීමත් එක්ක OpenSea volume එක අපිට බලන්න පුළුවන්. මේ තියෙන DGOTS පහළට ගියපුවම පෙන්වන OpenSea volume එක. මේ තියෙන volume එක 8,085% වගේම sales 9,327% ඉහළ ගිය බව වාර්තා වෙනවා. ඒක NFT වලට සම්බන්ධ තොරතුරක්.
ඊළඟට OpenSea එකේ මේ වෙනකොට වොලියුම් එක පැත්තෙන් අංක 1ට ඉන්නේ D-Goats බව පේන්න තියෙනවා. Mutant Ape, MyLady, Bored Ape, Azuki වගේ එතනින් පහළ. ඒ වගේම මේ මොහොතේ OpenSea එකේ trending NFT එක බැලුවොත් D-Goats බව තමයි පේන්න තියෙන්නේ. ඉතින් තවතොරතුරු ගොඩක් තියෙනවා ෂෙයා කරන්න. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.